සුබ දවසක් සියලු දෙනාටම. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ 2026 වර්ෂයේ කටක ලග්න හිමියන්ගේ ලග්න පලාඵල. ඔබට මෙම වසර ඉතාමත් යහපත් වසරක් වන අතර වියදම් ඉහළ යයි. රැකියා කටයුතු සහ නව ව්‍යාපාර කටයුතු වලින් ලාභ ලැබේ. අලුත් මිතුරු මිතුරියන් හඳුනා ගැනීමට හැකියාව ලැබේ. යම් යම් අවස්ථාවන්හිදී දුරදිග නොබලා ගන්නා තීරණ වලින් පසුතැවීමට ලක් වේ. සෞඛ්‍ය තත්ත්වය තරමක් යහපත් වේ. දණහිස් ආශ්‍රිත රෝග මතුවිය හැක. අඹුසැමියන් අතර අසමගිය හා මතභේද පහව යයි. දූ දරුවන්ගේ දියුණුව ඇති වේ. පවුලේ අයෙක් වෙනුවෙන් තරමක් වෙහෙස මහන්සි වී කටයුතු කිරීමට සිදුවේ. වසර මැද භාගය වන විට සියලුම කටයුතු සාර්ථක කර ගැනීමට හැකියාව ලැබෙනු ඇත. ඔබගේ සුබ දවස් වන්නේ අඟහරුවාදා සහ සිකුරාදා. 2026 වර්ෂයේ ඔබගේ ජය අංක වන්නේ 2, 7 සහ 9. ඉතින් ඔබට සුබ දවසක්. ඔබ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝස් බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඔබට 2026 වර්ෂය සුබම සුබ අවුරුද්දක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා..